විනාඩි 30න් දම් බිරියානි. හදන්න කැමති කට්ටිය වීඩියෝ එක සේව් කරගන්න. මම පහලින් අවශ්‍ය අමුද්‍රව්‍ය ප්‍රමාණ වලින් සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ වගේ ඔයාලා කැමති මස් වර්ගයක් එකතු කරලා මස් ටික හොඳට සීසන් කරගන්න. ඒ අතරතුර මේ විදිහට හාල් ටික 75ක් වගේ වෙන්න අපි උයා ගන්න ඕනේ. බිරියානියේ රස තීරණය වෙන වැදගත් සාධකයක් තමයි ලුණු. ඉතින් ලුණු වැඩිපුර පාවිච්චි කරනවා නම් බිරියානි රසයට හදා ගන්න පුළුවන්. ලුණු ටික හොඳට මැල වුණාට පස්සේ ඒක අවශ්‍ය කලමනා ටික එකතු කරලා මස් එක උයා ගන්න. මස් එකේ හරියක භාගයට හිඳුනට පස්සේ කලින් උයාගත්ත බත් මේ විදිහට එකතු කරගන්න තමයි තියෙන්නේ. අන්තිමට කලින් ගබගත්ත අල කඳු ලුණු වලින් මේ විදිහට බ්‍රස් කරලා ඉන්න වහලා අද බින්දේ විනාඩි 10ක් තියන්න. දැන් ඔයාට අවස්ථාව හම්බ වෙනවා රසම රස බිරියානි එකක රස බලන්න. ඉතින් මේක තවම රසයි රයිතත් එක්ක කනකොට. කැමති අය try කරන්න. ගිහින් එන්න සුබ දවසක්.